මහේම අන්ත සහෝදර සහෝදරි දරු දැරිය. තවත් සුවිශේෂී තැනකට දෙවියන් වහන්සේ තුල එන්නට අවස්ථාවක් ලැබුණා. මේ ඔබට මුලින්ම දීපාර පුදුමාකාර විදියට දීපාඩක් ලැබුණා. මට මම මේක දිගේම එනකොට මේ දීපාර දිගේමයි මම ඇවිදගෙන ආවේ. එනකොට මා දැක්ක දේ තමයි දෙවියන් වහන්සේ තනින් තන මොනතරම් සුන්දර විදියට එක එක දේශයන් තුළ එක එක තැන්වල උන්වහන්සේ නිර්මාණය කරලා තියෙනවා. මේ උන්වහන්සේ නිර්මාණය කරලා මේක මිනිස්සයාට දායාදයක් වශයෙන් බාර දීලා තියෙනවා. හැබැයි මේ මිනිස්සයාගේ ජීවිතයේ මේවා ප්‍රයෝජනය ගන්නවද නැද්ද කියන එක මේ මිනිස්සයා ගැතේ තියෙනවා. ඒක රත්නම් මේ තාත්තේ පුතේ දිවේ දැන් බලන්න. මම දැක්කා මේකේ ලොකු යායක වතුර තිබිච්ච තැන. හැබැයි මේ ලොකු යායක වතුර තිබිච්ච තැනකින් ආයේ මොකද වුනේ? පොඩ්ඩ පටු කරගෙන ඇවිල්ලා පුංචි තැනින් තමයි මේ වතුර පාර වැටෙන්නේ. මේ පුංචි තැනින් වතුර පාර වැටෙන්න සලස්සපු ගමන්ම ලොකු පීඩනයක්, මේ ලොකු ගෝෂාවක්, මේ හැම දෙයක් නැති වෙනවා. ජීවිතෙත් එහෙම තමයි. අපි ගොඩක් වෙලාවට හිතෙනවා පොටු කරලා හදපුවාම හොඳයි කියලා. පටු කරලා ළමයෙක්ට හැදුවොත් හොඳයි කියලා අපි හිතනවා. ඒ නිසා අපි නිදහස නැමේ අපි කතා කරන්නේ. අපි කතා කරන්නේ මේ මොහොතේදී අපේ දරුවව පරිස්සම් කරන්නට ඕනේ. මගේ මහත්යව පරිස්සම් කරන්නට ඕනේ. මගේ භාර්යාව පරිස්සම් කරන්නට ඕනේ. මේ අපේ දේවල් පරිස්සම් කරන්න ඕනේ කියලා මොකද කරන්නේ? අපි එන්න අර පුළුල්ව තිබිච්ච තැන් පටු කරලා අඩු තැනකට ගේනවා. අඩු තැනකට ගෙනල්ලා ඒගොල්ලන්ට කියනවා දැන් මෙච්චරයි ඔබට සීමාව තියෙන්නේ, මේ කැටලෙන් දැන් එළියට යන්න කියලා. හැබැයි එතකොට තමයි ඒගොල්ලන්ට කේන්ති යන්නේ. ඒගොල්ලන්ට තරහ යනවා, නුරුස්සන ගතියක් ඇති වෙනවා, එපා වෙනවා, කලකිරෙනවා, පුංචි දෙයටත් මේ මොහොතේ සම්දු කරනවා. ඊද කියලා ඇහුවොත් කාර්ය ඒ පුද්ගලයාව කොටු කරලා, ඒ පුද්ගලයාව ඉර කරලා. එනිසා ඔබට මගේ ජීවිතයේද ස්වාමීන් වහන්සේ මෙතනින් කතා කරන්නේ කොටු කරන්න. හැබැයි ඒ පීඩනයටත් මේ මොහොතේ මූණ දෙන්න හැකියාවක් ඇති කරගන්න. එනිසා බලන්න ඒ පීඩනයෙන් පස්සේ ඇතිවෙන වෙන රැල්ල කොහොමද කියලා. දැන් මෙතන තියෙන පීඩනය ආයතර එහා පැත්තට යනකොට ඒ පීඩනේ නැහැ. ඒ එතන පුළුල් ප්‍රදේශයක්. ඒ පුළුල් ප්‍රදේශයට යනකොට එයා කලබලයක් නැහැ. නමුත් මේ කලබලකාරී තත්ත්වය උදා කරලා දෙන්නේ අපිම තමයි. ඒ නිසා මේ මොහොතේදී ජීවිතවලට බොරුවට අපි බයිනෝ. අන්තිමට ඔයා හරි කලබලයි, පුංචි දෙයකට කලබලයි, ඔයාට පොඩ්ඩ බැරි වෙන ඉස්සර කේන්ති යනවා. හැබැයි එහෙම කියන්නේ ඉස්සර අපි අහලා බලන්නට ඕනේ එයාට දීලා තියෙන නිදහස කොය වගේද කියලා. දැන් මේක අනුව තමයි රත්රණ මේ තාත්ති පුතේ ජීවිතේක මේ සිතක් කියන දේ කලබලකාරී නැතුව ඉතාම සෞම්‍ය විදියට බලගතු ලෙස විදියට යවන්න හැකියාවක් තියෙනවා. ඒ නිසා ඔබට මට මේ සුභා දහම පරිසරය තුළම තේරෙනවා මේවා ගැන අපි වැඩිය කතන්නේ නැහැ, අපි වැඩිය හිතන්නේ නැහැ. අපි ඇවිල්ලා බලලා යනවා, දියපාරක් යනවා එහෙමයි කියලා. හැබැයි අපේ ජීවිතයේ මෙනෙහි කරපුවාම තමයි තේරෙන්නේ මේ ජීවිතය මොන තරම් කර්කශක මේ විදියට දෙවෙන්නේ. දැන් මේ හරියට කාව හරි හවුනොත් කාර්ය ඒ පුද්ගලයාට පීනල යන්න පුළුවන් තමයි ඇති වෙනවා. හැබැයි අතනදී කවුරු හරි වැටුනොත් කාර්ය ඉතින්ාය පීනන්න පුළුවන් කමක් නැහැ. එතනදී ඇති වෙනවා ලොකු පීඩනයක්. අය උස්සලා පොළවේ ගහනවා. ඒ නිසා ජීවිතයේ එහෙම තමයි. ජීවිතයත් එහෙම තමයි. නිරන්තරයෙන්ම රත්නම් මේ තාත්ති පුතේ දුවේ පීඩනයක් තියෙන මොහොතේදී අනවශ්‍ය දේවල් කරන්න යන්න එපා. පීඩනයේ තියෙන මොහොතේදී එයාට පොඩ්ඩක් සංසුන් වෙලා එළියට එන්න ඉඩ දෙන්න. ඒ පීඩනයේ තියෙන තැනට ඔබ යන්න එපා. අපි ගොඩක් වෙලාවට කරන්නේ ඒක. පීඩනයේ තියෙනවයි කියලා දැනදැන, ශබ්දයේ තියෙනවයි කියලා දැනදැන, ഘോഷාවක් තියෙනවයි කියලා දැනදැන එතනටම ගිහිල්ලා අපි යාට නිදහස් වෙන්න කියනවා. එතනටම ගිහිල්ලා අපි කතා කරනවා. එතනටම ගිහිල්ලා අපි බයිනවා. එතනටම ගිහිල්ලා අපි කියනවා මේක නෙමේ ජීවිතය කියලා. හේසයට ඉඩ දෙන්න අර වතුර පාර මෙතන කදින් වැටිලා ඊට පස්සේ නිශ්චල වෙලා අර පැත්තෙන් යනකොට නිශ්චලතාවයේ තුලදී ඔහුගේ ඇයගේ ජීවිතයට කතා කරලා බලන්න එදාට ඔබට මට පුළුවන් වේවි උදව්වක් උපකාරයක් කරන්න. එහෙනම් ඉලෙස ජීවත් වෙන්න දේව ශක්තිය, දේව බලය ලැබෙන්නයි කියලා හදවතින්ම මේ මොහොතේදී
ප්‍රාර්ථනා කරනවා ඔබ සියලු දෙනාටම.